මං ඉන්නේ අද කුරුතුරුකවල සන් ජුආන් කියන නගරේ ඉන්නේ. මෙන්න මේ වගේ view එකක් තමයි තියෙන්නේ. මේ වෙලාවේ මෙතන නවත්තලා තියෙනවා නැව් පහක් විතර නවත්තලා තියෙනවා. පොඩ්ඩක් එන බිසි මේ වෙලාවේ. මෙන්න මේ වගේ view එකක් තියෙන්නේ මෙතන. මේ නැව් පහක් විතර ගහලා තියෙන මෙතන එක දිගට කෙස්ලා එක 20,000ක් විතර මේ වෙලාවේ මේ ටවුන් එකේ ඉන්නවා. පට්ට බිසි ටවුන් එක. හෙලෝ යාළුවනේ, කොහොමද? මං අද ඉන්නේ පොර්ටෝ රිකෝ වල සන් ජුආන් කියන මේ වරායේ ඉන්නේ. පොඩ්ඩක් ඇවිදගෙන ආවට පස්සේ මෙන්න මේ වගේ ප්ලේස් එකකට තමයි එන්ට වුණේ. මේ ටිකක් මෙතන පොඩ්ඩක් හීතල ලයින් එකට තියෙන නිකන් මේ ගස් කොළන් පොඩ්ඩක් තියෙනවා. ඊට පස්සේ ටිකක් ඇවිදිනකොට මෙන්න මේ වගේ තැනක් හම්බ වෙනවා. මෙතන මේ තියෙන්නේ මේ ඇමරිකන් ෆ්ලැග් එක. ඊට පස්සේ මේ පොර්ටෝ රිකෝ වල ෆ්ලැග් එකයි දෙකම ඔය තියෙන්නේ. මෙන්න මේ වගේ ලස්සන තැනක් හම්බ වෙනවා. මේ හැම පිළිමයකම මොකක් හරි ස්ටෝරියක් තියෙනවා. ඉතින් මේ මොකක්ද දන්නේ නෑ ස්ටෝරිය, පොඩ්ඩක් බලමු ලං වෙලා. මෙම අශ්වයෙක් උඩ නැගපු එකක් තියෙනවා. මෙන්න මෙහෙම කතන්දරයක් තියෙනවා. වගේක් තියෙන්නේ. මං මේ වගේම view එකක් දැක්කා මේ ඉටලි වල නාපෝලි වරායට ආපු වෙලාවේ. මෙන්න මේ වගේ සමාන view එකක් තමයි තිබුණේ මේ නාපෝලි වෙලත් ඉටලි වල. මේ මෙතන දෙන්නෙක් ඉන්නේ, පොඩි එක්කෙනෙක් වඩාගෙන ඉන්නවා. ඊට පස්සේ මේ මෙතන උඩක් තියෙනවා පිළිම වගයක් නෙලාලා. මං ලං කරලා පෙන්නන්නම්. මේ මොකක් හරි ස්ටෝරියක් තියෙන්නේ මෙතන. Rum capital of the world. රම් වල අගනුවර තමයි මේ පොර්ටෝ රිකෝ වල මේ සන් ජුආන් කියන්නේ.